පන්සිල් සමාදන් වෙන්න নমස්කාරය කියන්නේ. බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි ဒုတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි ဒုတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි තිසරණ ගමනං සම්පුන්නං පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි අප්පමාදේන සම්පාදේත समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्घमक्कदं धम्मश्रवण कालो अयं भदन्ता धम्मश्रवण कालो अयं भदन्ता धम्मश्रवण कालो अयं भदन्ता नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस् भगवतो अरहतो सम्मा सम्बुद्धस्स संतिन्द्रियो च निपको च අපගබ්බෝ කුලේසු අනනුගිද්දෝති තී. ඓතිහාසික පරම ධම්මචේතිය මහපිරිවෙන් විහාරස්ථානයේ විහාරාධිපති එම පිරිවෙනෙහි අධ්‍යක්ෂක කල්යාණී සාමග්‍රී ධර්ම මහා සංඝ සභාවේ නියෝජ්‍ය ලේකකාධිකාරී අවසරයි ආචාර්ය මායිටිපේ විමලසාර නායක මාහිමිපාණන් වහන්සේගෙනුත් පිරිවෙන් විහාරස්ථානයේ වැඩ සිටින අනෙකුත් පරිවේනාචාර්යයන් වහන්සේලා සහ පූජනීය පොඩි හාමුදුරුවන් වහන්සේලාගෙනුත් අවසරයි. ශ්‍රද්ධාකාමී පින්වතුනි, W වන්‍යාරච්චි මැතිතුමත් සෝමා වන්‍යාරච්චි මැතිණියත් යුග දිවියට එළඹිලා වසර 50ක් සම්පූර්ණ වීම නිමිති කරගෙන වස්සාන සමය සිද්ධ කරන ධර්මානුශාසනාමය පින්කම් මාලාවට සම්බන්ධ කරලා අද සවස් යාමේ මේ පින්කම සූදානම් කරගෙන තිබෙන්නේ. දෙපළ නිදුක් නිරෝගී සුවය ධර්මාවබෝධය ප්‍රාර්ථනා කරන ගමන්ම පරලෝසපත් දෙපාර්ශ්වයේම දෙමව්පියන්ට ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමත් දරුවන්ගේ ව්‍යාපාර කටයුතු වලට ආශිර්වාද කිරීමත් මුණුබුරු මිනිබිරියන්ගේ අධ්‍යාපන කටයුතු වලට සෙත් පැතීමත් අප
පිරිවෙන් විහාරාධිපති ආචාර්ය අවසරයි මායිටිපේ විමලසාර නායක සායන හංසය ඇතුළු විහාරවාසී මහා සංඝ රත්නයට ඒ වගේම අද මේ දේශනය සිද්ධ කරන අපට නිදුක් නිරෝගී සුව ප්‍රාර්ථනා කිරීමත් මේ පින්කමට උපකාරවත් වෙච්ච හැමෝටම සෙත් පැතීම පින් අනුමෝදන් කිරීම මේ පින්කමේ අරමුණු අතර තිබෙනවා. අපේ මේ පන්සලේ දායක සභාවේ මහත්මයෙකුත් ඒ වගේම අපේ ඊටාම හිතවත් දායක මෞතුමියක් වන අපේ විතරණ මෞතුමිය අපව මුණ ගැහිලා මේ පින්කමට දින වෙන් කරවාගෙන අපේ මේ දායක දෙපළ පන්සලටම ඇවිල්ලා බොහෝම ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් දහත් පූජා කරලා මේ පන්සලට ධර්ම දේශනාව සඳහා වඩින්නට කියලා ආරාධනා කටයුතු සිද්ධ කළා. අපි බොහෝම කැමැත්තෙන් මේ පිරිවෙන් විහාරස්ථානයේ මේ ධර්ම දේශනාවට වේලාව වෙන් කරලා දුන්නේ අද දවසේ බොහෝ කටයුතු තිබුණා. මොකද උදෑසන මම බණ කිව්වේ මාතලේ අලු විහාරේ උදේ 3:00 විතර ඉඳලා නැගිටලාගෙන එහි ගිහිල්ලා බණ කියලා කොළඹ ඇවිල්ලා තමයි නැවත පන්සලට ඇවිල්ලා මෙහි පැමුණුනේ. මේ ඉවර කරලා තව දේශනාවකට යන්නත් තියෙද්දි තමයි අප මේ වේලාව මේ ස්ථාන වෙනුවෙන් වෙන් කරලා දෙන්නට යෙදුනේ. කාරණා කීපයක් තියෙනවා. මේ පිරිවෙන කියන්නේ අතිපූජනීය මාපලගම විපුලසාර නායක මාහිමිපාණන් වහන්සේ වැනි ලෝකයම පිළිගත් මහා ශ්‍රේෂ්ඨ කලාකාමී සායනහංස කෙනෙක් වැඩ ඉඳපු තැන. අනිත් එක මා පැවිදි කරපු ලොකු ස්වාමීන් වහන්සේ මේ පිරිවෙනේ වැඩ ඉඳපු විපුලසාර සායනහංසගේ කල්යාණ මිත්‍රයෙක්. මා අවුරුදු 10 දී 11 දී මේ ස්ථානෙට අපේ ලොකු සායනහංසෙත් එක්ක පැමිණිලා තිබෙනවා. මොකද උන්වහන්සේ වඩිනකොට විපුලසාර නාහිමිපාණන් වහන්සේ බැහැ දකින්න. ඉතින් අපි තාම සතුටු වෙනවා අද වෙනකොට වර්තමාන නායක ස්වාමීන් වහන්සේගේ මඟ පෙන්වීම ඇතුව මේ පන්සල නැවත ප්‍රතිසංස්කරණය වෙමින් තිබෙනවා. ස්වාමීන් වහන්සේ බොහොම විනයානුකූලයි, බොහොම නීති රීතිගරුකයි, උපාසක උපාසිකාවන්ටත් පිළිවෙලටම වැඩ කරන්න වෙනවා. ඒක ඉතාම හොඳ දෙයක්. නායක සායනහන්සේ හොඳට පන්සල නැවත සංවිධානය කරමින් ඉන්නවා. ඉතාම වටින දෙයක්. අපිට පන්සලට ආපු ගමන් ඒක පේනවා. පන්සල වෙනස් වෙලා කියන එක, පිරිවෙන වෙනස් වෙලා කියන එක හොඳට පේනවා. දායකත්වය ඉතාම සතුටු වෙන්න ඕන. මොකද මේ ස්ථාන මහා සම්භාවනීය ස්ථාන. එතකොට ඒවයි සම්භාවනීයත්වය ආරක්ෂා කෙරෙන්නයි ඒ විදියට වැඩ කටයුතු කෙරෙන්නයි සායනහන්සලත් දායකත්වොත් කටයුතු කරන්නට ඕනේ. ඉතින් නායක හමුදුරෝ ඒ අරමුණ හොඳට තේරුම් අරන් මට පේනවා මේ පන්සල අපි පෙර කාලවල ආවට වඩා බොහෝම ආලෝක සම්පන්න තැනක් බවට පත් කර ගනිමින් තිබෙනවා. ඒක අපේ සතුටට කාරණයක්. දායකත්වොත් ඒ කටයුතු වලට උදව් කිරීම ගැන මා ඉතා සතුටු වෙනවා සහ අපේ දායක පිරිසට ආශිර්වාද කරනවා. මා සංඝවාසයටම ගියා බොහෝම ලස්සනට පිළිවෙලට ඒව ප්‍රතිනිර්මාණය වෙමින් තිබෙන එක හොඳ දෙයක්. හරි වටින දෙයක්. ඉතින් අද මේ අපේ වන්‍යාරච්චි ඒ පියතුමාගෙත් මෞතුමියගෙත් විවාහ ජීවිතය අවුරුදු 50ක්. ඒ ඇත්තෝ 800 වසක් එකට ජීවත් වෙලා තියෙනවා. එය සමරමින් තමයි පින්කම සිද්ධ කරන්නට මේ කටයුතු සූදානම් කරලා තියෙන්නේ. ඉතින් විවාහ ජීවිත ගැන යම්කිසි ආකාරයකට උපදෙස් ගන්න ඕන අයට ඔය වගේ ඇත්තෝ තමයි හමු වෙන්නේ. මොකද හේතුව අවුරුදු 50ක් ඉන්නකොට දන්නවා ඒක කොච්චර කටුකද, කොච්චර මිහිරිද, කොච්චර ප්‍රශ්න තියේද, කොච්චර පිළිතුරු තියේද, කොච්චර සැනසෙල්ල තියේද, කොච්චර අසහනය තියේද. අවුරුදු 50ක් එකට ඉන්නවා කියන එක ලේසි වැඩක් නෙමෙයි. ලේසි නෑ ඒක. ඒක ලොකු ජයග්‍රහණයක්. ලොකු ජයග්‍රහණයක්. 50ක් එකට ඉඳලා එකට වාඩි වෙලා මෙහෙම පින්කමක් කරන්නට තරම් මූණ බලන්න පුළුවන් මට්ටමට ජීවිත පවත්වගෙන තිබීම ලොකු දෙයක් ඒක. ඒක වටින ජයග්‍රහණයක්
ඔබ දෙපළ ලැබපු අපි හදවතින්ම සතුටු වෙනවා සහ ආශිර්වාද කරනවා. මොකද අපි එකට ජීවත් වෙන අය කායික ජීවත් වුණා. ගුරුවරු ගෝලයෝ ජීවත් වුණා. දෙමව්පියෝ දරුවෝ ජීවත් වුණා. සැමියා බිරිඳ ජීවත් වුණා. මූණ බලන්න පුළුවන් වෙන ජීවත් වෙන්න. මරණ මොහොතේ මූණ බලන්න පුළුවන් මට්ටමට මූණ බලනකොට අහක බලා ගන්න නොවන මට්ටමට ජීවිත ගෙවන්න අපි පුහුණු වෙන්න. නැත්තම් අපට ඉතුරු වෙන්නේ සම්බන්ධකම් නිසා. සම්බන්ධකම් කියන්නේ කොහොමද දුකක් තමයි. නමුත් අර අපි ගත කරන විදිය අනුව ඒ දුක්ඛ පක්ෂය වැඩි වෙනවා. අසහනය වැඩි වෙනවා. ඒ නිසා අපි සතුටු වෙනවා මේ වගේ වැඩිහිටි දෙපළක් තමන්ගේ ජීවිතයේ අඩසියවසක් ගත කරද්දී විවාහයෙන් බොහොම සන්තෝෂෙන් ඒ අනුස්මරණය කරලා මේ වගේ ආධ්‍යාත්මික වැඩසටහනක් සූදානම් කිරීම ගැන මේ ප්‍රදේශයේ ජීවත් වෙන දැනුගත් වැදගත් සම්භාවනීය මේ ගිහි පිරිස ඉලක්ක කරගෙන මම අද ඔයත් එක්ක කතා කරනවා වටින ධම්ම මාතෘකාවක් කරණීය මෙත්ත සූත්‍රයේ තියෙන ගාථා පාඨයක් ආශ්‍රය කරගෙන සන්තින්ද්‍රියෝච නිපකෝච අපගබ්බෝ කුලේසු අනනුගිත්තෝ. දැන් කරණීය මෙත්ත සූත්‍රය නිරන්තරයෙන් ඔයත් සජ්ජායනා කරනවා ශ්‍රවණය කරනවා ආශිර්වාදාත්මක දේශනාවක් විදියට. හැබැයි කරණීය මෙත්ත සූත්‍රයේ තිබෙන බෞද්ධ දාර්ශනික පදනම වෙත අපි නිරන්තරයෙන් අවධානය යොමු කළ යුතුයි කියලා තමයි මා විශ්වාස කරන්නේ. දැන් බුරුමය කියන රට ගත්තොතින් හරි බලගත්ු බෞද්ධ රටක් නේ. බුරුමය කියන්නේ බලගත්ු බෞද්ධ රටක්. ඒක අර අවුන් සන් සූකි එහි අගමැතිවරියම සඳහන් කරන්නේ අපි බලවත් බෞද්ධ රටක්. ඒක තමයි එයා අර ඉස්ලාමීය වරුන්ගේ ගැටුමෙන් පස්සේ ඇයගේ ප්‍රකාශනය තිබුණා. ඒගොල්ලෝ එච්චර බලවත් බෞද්ධ රටක් වෙලා තියෙන්නේ ඇයි? ඒ රටේ මම සොයලා බලපු කාරණාවලදී තේරුම් ගත්ත එකක් තමයි ඒ රටේ මිනිස්සු බොහෝ දෙනෙකුට කරණීය මෙත්ත සූත්‍රය, මහා මංගල සූත්‍රය, වසල සූත්‍රය, පරාභව සූත්‍රය කටපාඩම්. හැමෝටම කටපාඩම්. හැමෝම එහි ධර්ම කරුණු ඉගෙන ගන්නවා. ඒව සාකච්ඡා කරනවා. ඒ නිසා ඒගොල්ලොන්ගේ ජීවන දර්ශනය සැකසීලා තියෙන්නේ ඔය මූලික සූත්‍ර ටික පදනම් කරගෙන. ඒකම සජ්ජායනා කරනවා. ඒකම ජීවන දර්ශනය ලෙසත් නිතර නිතර උගන්වනවා. ගිහි ඇත්ත ගොඩාක් අමතර සූත්‍ර ගැන පරිශීලනයක් නැහැ. ඒක කරන්නේ හාමුදුරුවෝ විතරයි. මේ මූලික ගිහි ජීවිතයට අවශ්‍ය සූත්‍ර ටික තමයි ඇත්තටම ඒ රටේ බෞද්ධ ඇත්තෝ වැඩිපුර පරිශීලනය කරන්නේ. පොඩි ළමයින්ගේ ඉඳලා මංගල, වසල, පරාභව, සිංහලෝවාද, කරණීය මෙත්ත මේ සූත්‍ර කටපාඩම්. මං හිතනවා අපි උනත් ටිකක් හරියට අවබෝධ කරගෙන හරියට පුහුණු වෙනවා නම් අපි මීට වඩා සාර්ථකත්වයටපත් වෙනවා. අද වෙලා තියෙන්නේ අපි බෞද්ධ හාමුදුරුවෝයි ගිහියෝයි දන්නවා. මං හිතන්නේ හාමුදුරුවලටත් වඩා දැන් ගිහියෝ සූත්‍ර දන්නවා. නේ? ගොඩාක් සූත්‍ර දන්නවා. සංයුත්ත නිකායක් දන්නවා, මජ්ක්‍ධිම නිකායක් දන්නවා. ඕන තැනකින් උපුටා දක්වන්න පුළුවන්. හැබැයි ප්‍රැක්ටිස් කරන මිනිස්සු තමයි නැත්තේ. අඩු භාවිත කරන මිනිස්සු. ගොඩාක් ධර්ම කරුණු දන්නවා. නමුත් සමාජය වෙනස් වෙන්නේ නැහැ. මිනිස් ජීවිත වෙනස් වෙන්නේ නැහැ. බණහන වෙලාවේදී ඒවතියේ. හැබැයි ජීවිත ඇතුලේ ඊට වඩා දුක්ඛ දෝමනස්ස වලින් පිරීලා. ඒ හින්දා මම හිතනවා බෞද්ධ අපි ඔය බුරුම වගේ රටවල් වල ඒ බුද්ධිමත් පාලකයෝ සහ බුද්ධිමත් ආගමික නායකයෝ ඒ අවබෝධ කරගත්තු දේ අපි අවබෝධ කරන් වැඩ කරන්න ඕන. ගිහි ජීවිතේ ඉඳන් පුහුණු වෙන්න පුළුවන් ප්‍රමාණය හරියටම තේරුම් අරගෙන ඒ ටික හරියට පුහුණු වෙන්න. එතකොට නිවන් මාර්ග හැිරෙන්නෙත් නැහැ. සතර පාය වැටෙන්නෙත් නැහැ. ගිහි ජීවිතේ අර්බුදයකට යන්නෙත් නැහැ.
ඒක තමයි අපි අවබෝධ කරගත යුතු වැදගත්ම දේ. දැන් අපි බලමු මේ කරණීයමෙත්ත සූත්‍රයේ ගාථා පාඨය කොහොමද අපේ ජීවිත සාර්ථක කරගන්න, ඵලදායී කරගන්න අපට උදව් කරගත හැක්කේ. සන්තින්ද්‍රියෝච ඉන්ද්‍රිය দমনය කර ගැනීම. නැත්තම් දැමුණු ඉඳුරන් ඇති බව. ඉන්ද්‍රියන් කිව්වේ ඇස, කන, නාසය, දිව, ශරීරය, මනස. අපි මේවට කියනවා සලායතන කියලාත් නේ. සලායතන. ආයතන 6 කියලාත් මේ ඉන්ද්‍රියන් 6ටම අපි සඳහන් කරනවා. ධර්මයේ සඳහන් කරනවා. එතකොට චක්කු සෝත ගාන જીවහා කාය මන කියන ඇස කන නාසය දිව ශරීරය මනස කියන මේ ඉන්ද්‍රියන් 6 තථාගතයන් වහන්සේ සඳහන් කරනවා, දේශනා කරනවා අරමුණක් කරා යන කෙනෙක් සංවර කරගත යුතුමයි. අපිට අරමුණක් තියෙනම් අපි මේ ඉන්ද්‍රියන් ටික සංවර කරගන්න. නිවන් දකින අරමුණටත් ඉන්ද්‍රිය සංවරය අවශ්‍යයි. ජීවිතේ විවාහක ජීවිතයේ අරමුණු වලටත් ඉන්ද්‍රිය සංවරය අවශ්‍යයි. අධ්‍යාපනික ජීවිතයේ අරමුණු වලටත් ඉන්ද්‍රිය සංවරය අවශ්‍යයි. ආර්ථිකයටත් ඉන්ද්‍රිය සංවරය අවශ්‍යයි. ශරීර සෞඛ්‍යයටත් ඉන්ද්‍රිය සංවරය අවශ්‍යයි. ඉන්ද්‍රිය සංවරය කියන එක හොදෙක් නිවන අරමුණු කරගෙන විතරක් නෙමෙයි, අපේ මේ ලෝකයේ සාර්ථකත්වයටත් ඉන්ද්‍රිය සංවරය අපිට උදව් කරනවා. මේ ලෝකයේ සාර්ථකත්වයට වගේම නිවන් දකින්නත් ඒකම උදව් කරනවා. දැන් නිවන් දැකීම අපි කාගෙත් මුඛ්‍ය අභිලාෂය නිසා නිවන් දකින්න ඉන්ද්‍රිය සංවරය කොහොමද උදව් වෙන්නේ කියලා මම කෙටියෙන් කියලා දෙනවා මුලින්. දැන් අපි දන්නවා අපේ මේ ඇස කන නාසය දිව ශරීරය මනස කියන ආයතන 6 පහළ වුණේ ඇයි? නාම රූප පච්චය සලායතනං. නාම රූප හේතු කරගෙන, නාම රූප ප්‍රත්‍ය කරගෙන, හේතු කරගෙන ආයතන 6 පහළ වුණා. දැන් මේ ආයතන 6 මොකද කරන්නේ? මේ ආයතන 6 නිරන්තරයෙන්ම අරමුණු සමග එකතු වෙනවා. අරමුණු සමග එකතු වෙනවා. ඇහැයි රූපෙයි හිතයි විඥානයයි එකතු වුණාම අපි ඒකට කියනවා ස්පර්ශයක් ඇති වුණා. කනයි ශබ්දෙයි හිතයි එකතු වුණාම අපි ඒකට කියනවා ස්පර්ශයක් ඇති වුණා. එතකොට ආයතන 6 මොකද නිර්මාණය කරගන්නේ? ආයතන 6 හේතුවෙන් ස්පර්ශය හටගන්නවා. ස්පර්ශය හේතුවෙන් මොකද්ද හටගන්නේ? වේදනාව හටගන්නවා. වේදනාව හේතුවෙන් තණ්හාව හටගන්නවා. තණ්හාව හේතුවෙන් ආස වෙච්ච ඒවා මොකද කරගන්නේ? උපාදාන බැඳෙනවා. ඒවට තදින් අපි ආස වෙච්ච ඒවට තදින් බැඳෙනවා. බැඳීම් හට ගන්නවා. තද බැඳීම් හේතුවෙන්, උපාදාන හේතුවෙන් අපි කර්ම භවයක් සකස ගන්නවා. කර්ම භවයක් සකසනවා. කර්ම භවයක් සකසුවා කියන්නේ භවපච්චයා ජාති. භවයක් සකසුවොත් උප්පත්තියක් තියෙනවා. දැන් පේනෝනේ අපිට උප්පත්තිය ලබන්නට හේතු සාධක වුණා මොකද්ද? ආයතන 6. ආයතන 6න් ස්පර්ශ කිරීම නිසා වේදනාවක් අත්විඳිනවා. වේදනාවට අපි ඇලෙනවා. ඇලුණු එක උපාදානය කරනවා. උපාදානය නිසා භවය සකසනවා. භවය නිසා උප්පත්තියක් හදා ගන්නවා. ජාතිය සකස ගන්නවා. එතකොට එහෙනම් අපි ආයතන 6 සංවර කරලා සලායතන නිරෝධා පස්ස නිරෝධා. පස්ස නිරෝධෝ. ඒ කියන්නේ ආයතන 6 නිරෝධයටපත් කරලා අපි ස්පර්ශය නැති කරෝ. ස්පර්ශය නැති වුණා කියන්නේ පස්ස නිරෝධා වේදනා නිරෝධෝ. ස්පර්ශය නැති කරපු ගමන් වේදනාවත් නැති වෙනවා. වේදනාව නැති වුණොත් තණ්හාවත් නැති වෙනවා. තණ්හාව නැති වුණොත් උපාදානය නැති වෙනවා. උපාදානය නැති වුණොත් භවය නැති වෙනවා. භවය නැති වුණා කියන්නේ ආය උපදින්න දෙයක් නැති කරා. දැන් පේනවනේ නිවන් දකින්න පුළුවන්. නිවන් දකින්න පුළුවන් ඇස සංවර කරෝ. කන සංවර කරෝ. හැබැයි එතෙන්ට යන ගමන අපි හිතන තරම් එක රැයින් සිද්ධ වෙන එකක් නෙමෙයි. එහෙම වෙන්න එක්කෙනෙකුටවත් බෑයි කියන්ට මට දහම් දේශකෙක් විදියට බෑ. සමහර අය ඉන්න උග්ගටිතඥු කියන පුද්ගල කොටසට අයිතියි. ධර්මයට අනුව. ඒ කියන්නේ මේ අසු වහාම පූර්ණ අවබෝධයටපත් වෙලා කෙලස් දුරු වෙලා මහරහතුන් බවට පත් වෙන නැත්තන්ට කියනවා කවුද? උග්ගටිතඥ. ඉතින් අන්න ඒ වගේ අය හිටියොත් ඒගොල්ලෝ අහපු ගමම්ම මේ ඉන්ද්‍රිය සංවරයට ඇවිල්ලා
ඒගොල්ලෝ එතනින් එහාට සංස්කාර ධර්ම ගොඩනගන්නේ නැහැ. ඒතෝ සම්පූර්ණ තත්ත්වයට එනවා. තව පිරිසක් ඉන්නවා විපචිතඥයෝ කියන්නේ අර අහලා නැවත සාකච්ඡා කරලා නැවත විමසලා සැලකිය යුතු පරිශ්‍රමයකට පස්සේ ධර්මය අවබෝධ කරගන්න පිරිසකුත් ඉන්නවා. දැන් ඒ කියන්නේ කෙලෙස් සියල්ල දුරු වෙන. ඉතින් අපි ගැන කල්පනා කරොත් ඔය කණ්ඩායම් දෙකට අපි අයිති නැති වෙලා තියෙන බව නම් පැහැදිලි නේද? අහපු ගමන් අවබෝධ වෙලත් නැහැ අපිට, කෙලෙස් ටික නැති වෙලත් නැහැ. අහලා ටික කාලයක් මෙනෙහි කරාය විමසුවාය කියලා කෙලෙස් ටික ඔක්කොම ඉවර වෙලත් නැහැ. එහෙම ඉවර වෙච්ච කෙනෙක් ඉන්නවා නම් කලබල වෙන්න එපා. ආමුදුරෝ කියන්නේ කොහොමද එහෙම කියලා. එහෙම විශිෂ්ට විශේෂ සංසාර පුහුණුවක් සහිත කුසල් වඩපු ලොකු ආධ්‍යාත්මික ප්‍රවාදනය සහිත අය මේ ලෝක ධාතුවේ ඉන්න පුළුවන්ද බැරිද? ඉන්න පුළුවන්. ඒ නිසා ඒගොල්ලෝගේ ඒ ශක්තිය මා ප්‍රතික්ෂේප කරන්නේ නැහැ. හැබැයි මම විශ්වාස කරනවා මම ඇතුළු බහුතරයක් තාම එතෙන්ට ඇවිල්ලා නෑ. තාම පුහුණු වෙන අය ඉන්නේ. එතකොට තව කණ්ඩායමක් ඉන්නවා. ඒගොල්ලන්ට කියන්නේ ඤෙయ్య. අපි කවුරුත් ඇතුළු වෙන්න පුළුවන් කොටස තමයි මොකද්ද? ඤෙయ్య. ඒ කියන්නේ දැඩි වීරියකින්, දැඩි අදිෂ්ඨානකින් සතර සතිපට්ඨානය වඩමින්, ධර්මානුධර්ම ප්‍රතිපත්ති පුරමින්, සත්පුරුෂය ඇසුරු කරමින්, සද්ධර්ම ශ්‍රවණය කරමින් අපි කරන දීර්ඝ පුහුණුවක ප්‍රතිඵලයක් ලෙස සමහර විට මේ භවය නිමා කරනකොට මාර්ගඵලලාභියෙක් වෙලා මිය යන්න පුළුවන්. අපි උත්සාහ කරන්න ඕන මොකටද? අන්න ඒකට. ඒකට අපි උත්සාහ කරන්න. ඔය අතරේ තථාගත ධර්මයේ උගන්වනවා පදපරම. ඒ කියන්නේ ඒගොල්ලෝ වචනාර්ථ දන්නවා, විෂය කතා කරන්න දන්නවා, දේශන පවත්වන්න දන්නවා, සංවාද කරන්න දන්නවා. හැබැයි කිසිම දෙයක් අවබෝධ වෙන්නේ නැහැ. එයාගේ ඇතුලේ භාවිතාවක් බවට පරිවර්තනය වෙලා එයාගේ කෙලෙස් නිවාරණයක් වෙන්නේ නැහැ. මම අහගෙන හිටියා එක භාවනා ගුරු සායනහන්ස කෙනෙකුගේ දේශනාවක් ඊයේ බම්තේ ගුණරත්න කියලා ඉන්නවා අපේ නායක හඳුරු දන්නවා ඇමරිකාවේ වැඩ ඉන්නවා හේනෙපුල ගුණරත්න හඳුරුවන්ගේ දේශනයක්. උන්වහන්සේ කියනවා මේ ලෝකේ 99% විතර ඉන්නේ පදපරමය කියලා. ඒ හඳුරු අවුරුදු 80ක් විතර වයසක හඳුරු ඉතින් නිකම්ම කියනවා වෙන්න බෑනේ. වෙස්ට් වර්ජිනියා වල ඉන්සයිට් මෙඩිටේෂන් සෙන්ටර් එක හදලා විදර්ශනා භාවනා මධ්‍යස්ථානය හදලා ලෝකේ බොහෝ අයට විදර්ශනාව සම්බන්ධව ලොකු පිහිටක් වෙන හොඳ ගුරු සායනහන්ස කෙනෙක්. මමත් ඇමරිකාවට වඩින හැම වසරකම පාහේ උන්වහන්සේ බැහැ දැකලා වැඳලා ඒ ආරාමේ ආරණ්‍යයේ ගත කරලා එන්න යනවා. ඉතින් මා දකිනවා උන්වහන්සේ කොච්චර විශිෂ්ට සේවාවක් කරනවද. ඉතින් උන්වහන්සේගේ දේශනාවක් මා අහන් ඉදිද්දී උන්වහන්සේගේ මුවින් කියවෙනවා සතිපට්ඨානය ගැන විග්‍රහ කරද්දී මේ ලෝකේ වැඩි පිරිසක් ඉන්නේ කවුද? පදපරම කියලා. දෙහිමයි ඉන්න පුළුවන්. නමුත් මම යෝජනා කරනවා ඤෙయ్య ගුණයවත් ඤෙయ్య කියන තැනටවත් එන්න කියලා. පදපරම කියලා හිතාගෙන නවතින්න එපා. මේක ඉගෙන ගැනීම විතරයි අපිට කරන්න පුළුවන් මේ කියන තැන නවතින්න එපා. මේ ආත්මේ කෙලෙස් ටික දුරු කරගෙන අඩුම සෝතාපන්නවත් වෙලා මැරෙනවාය කියන අදිෂ්ඨානය ඇතුව වැඩ කරන්න. මොකද ෂණ සම්පත්තියක් අපිට ලැබිලා තියෙනවානේ. අපිට මේ තථාගතයන් වහන්සේ දේශනා කරපු දේ තේරුම් ගැනීමේ අවශ්‍ය ප්‍රඥාවයි නුවණයි ඉන්ද්‍රියන් ටිකයි ඔක්කොම සක්‍රියයිනේ. ඒ නිසා අපි අර පදපරම විදියට මැරෙන්න හොඳ නැහැ. අපි අඩුමර ඤෙయ్య කියන පුද්ගල කොටසටවත් ඇතුල් වෙන්න උනන්දු වෙන්න ඕනේ. ඒක ඉබේ ඇතුල් වෙන්නේ නැහැ. ඒකට උනන්දු වෙන්න ඕනේ. ඉතින් නිවන් දැකීම පහසු කාරණයක් නෙවෙයි. අර කියපු විදියට ඇහැට රූපයක් හමු වෙලා හිත එතෙන්ට එකතු වෙන වෙලාවේදී ඒ උපදින ස්පර්ශය අවබෝධ කරගෙන ඒයින් උපදින වේදනාවන්, තණ්හාවන්, උපාදානයන් බවට ඒව ගෙනියන්නේ නැතුව නවත්ත ගන්න පුළුවන් වුණොත් ඒක තමයි පරම අර්ථයෙන් කුමක්ද? ඉන්ද්‍රිය සංවරය. ඉන්ද්‍රිය দমনය කියන්නේ ඒක. පරමාර්ථයෙන් ඉන්ද්‍රිය দমনය නම් ඇහෙන් රූප දැක්කත්, කනෙන් ශබ්ද ඇහුණත්, නහයෙන් ගඳ සුවඳ වින්දත් ඒවට මනසින් තද වටිනාකම් දෙන්නේ
නැති එක. කැමැත්තෙන් වටිනාකම් දෙන්නේ නැති එක සහ අකමැත්තෙන් වටිනාකම් දෙන්නේ නැති එක. දැන් කැමැත්තෙන් වටිනාකම් දුන්නම තණ්හාවෙන් උපාදානය වෙනවා. අකමැත්තෙන් වටිනාකම දුන්නහම මොකද වෙන්නේ? තරහෙන් උපාදානය වෙනවානේ. ද්වේෂයෙන් උපාදානය වෙනවා. ද්වේෂයෙන් උපාදානය වුණාම ඒක අයින් කරනකන් සැනසෙල්ලක් නැහැ. තරහෙන් උපාදානය වුණාම ඒක ලබා ගන්නකන් අපිට සැනසෙල්ලක් නැහැ. ඊට පස්සේ එතනින් එහාට අපි අවබෝධයක් කරා යන පිරිසක් වෙන්නේ නැහැ. අර උපාදානය වෙච්ච එකේ වහලෙක් වෙලා සංසාරෙම ඇවිදි. ඉතින් මේක හොඳට ඔබත් මාත් අපි කවුරුත් තේරුම් අරගෙන උත්සාහ කළ යුතුයි. අපි නිවන අවබෝධ කර ගැනීමට ඉන්ද්‍රිය සංවරය ප්‍රයෝජනෙට ගන්න. ඒක උත්සාහ කළ යුතුයි. දැන් අපි කාටත් ඉන්ද්‍රියන්ට අරමුණු හම්බ වෙනවා. ඒ හම්බ වෙන්නේ ඇත්තටම මේ කර්මඵල විපාක. අපි කරපු කුසල කර්ම හෝ අකුසල කර්මවල ප්‍රතිඵල විදියට තමයි ධර්මයට අනුව අපිට රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ, ධම්ම මේ ඔක්කොම අරමුණු මුණ ගැහෙන්නේ කර්මඵල විපාක විදියට. දැන් ඒවයින් සැපවත් වෙනවද දුකටපත් වෙනවද කියන එක කර්මඵල විපාක නෙමෙයි. ඒක අපේ බුද්ධියේ ප්‍රශ්නයක්. ඒක අවබෝධයේ ප්‍රශ්නයක්. කර්මඵල විපාකයක් විදියට වෙන්නේ කුමක්ද? අරමුණ අපට මුණ ගැහිම දක්වා කොටස විතරයි. සැප හෝ දුක අරමුණ අපට මුණ ගැහිම දක්වා කර්මඵල විපාකයක්. එතනින් පස්සේ ටික අභිධර්මයට අනුව නම් ඔය වොත්තපන අවස්ථාව කියන தത്വයට පස්සේ ටික. ඊට පස්සේ ගොඩ නැගෙන ටික සම්පූර්ණයෙන්ම මතක තියාගන්න අපේ ප්‍රඥාව මත තීරණය වෙනවා. මොකද අපි අර ඇහැයි ප්‍රිය රූපේයි හිතයි මුණ ගැහෙනම සංසාරේ කරපු කුසලයකට. හැබැයි අපිට පුළුවන් ඕන්නම් එතනදි සිහිනුවන නැති වුණොතින් ඒ මුණ ගැහෙන වෙලාවේදී යෝනිසෝ මනසිකාරය නැති වුණොතින් සතිපට්ඨානය නැති වුණොතින් ඇහැයි හිතයි ප්‍රිය රූපේයි එකට එක්කහුව වෙච්ච වෙලේ ඉඳලා තණ්හාව ඇති කරගන්න පුළුවන්. ඒකට උපාදානය ඇති කරගන්න පුළුවන්. තණ්හාව ඇති උනේ අනුන්ට අයිති රූපයක් කෙරෙහි නම් අපි වැරදි කාම සේවනයේට ගමන් කරන්නත් පුළුවන්. එහෙම නෙවෙන්නේ. අපිට ප්‍රිය රූපයක් හම්බ වෙනවා. ඇහැයි රූපේයි හිතයි එකතු වෙනවා. ස්පර්ශයෙන් සුවයි. ඒකට තණ්හාවක් ඇති වෙනවා. බලනකොට ඒක අනුන්ට අයිති. එතකොට අනුන්ට අයිති දේ ගැන අනුන්ට අයිති කෙනා ගැන අපි තණ්හාව හදාගෙන දිගටම යන්න ගියොත් අපි නවතින්නේ එක්කෝ අදත්ත හදානයට ගිහිල්ලා එක්කෝ කාම මිත්‍යාචාරයට ගිහිල්ලා. එතකොට අපි අවබෝධ කරගන්න ඕන කර්ම විපාකයක් විදියට අපිට ප්‍රිය රූපයක් දකින්න අවස්ථාව ලැබුණා. හැබැයි අපි නුවණ එතෙන්ට පිහිටුව ගත්තොත් විතරක් ප්‍රඥාව එතෙන්ට එකතු කරගත්තොත් විතරක් සිහිය එතන පිහිටුව ගත්තොත් විතරක් ඒක නිසා අලුත් කර්මයක් රැස් වෙන එක නවත්ත ගන්න පුළුවන්. අලුත් කර්මයක් රැස් වෙන එක නවත්ත ගන්න පුළුවන්. ඒක සීනුවණෙන් විතරයි. මතක තියාගන්න මේ කර්ම කියන ඒවා ගෙවලා නම් නිම කරන්න පුළුවන් જાතියක් නෙවෙයි. මොකද එච්චරට අපි සංසාරේ ඇවිදලා තියෙනවා. එච්චරට කුසල අකුසල කර්ම කරලා තියෙනවා. විපාක එන්න බිලියන ට්‍රිලියන ගාන එන්න අපි කර්ම කළා තියෙනවා. මේ විපාක අරමුණු එහෙම එනවා. කැමති ඒවා අකමැති ඒවා එක විනාඩියක් ඇතුළත කොච්චර එනවද? ඒවා ගෙවලා එහෙම නිම කරන්න බෑ. ඒවා ඉවර කරන්න පුළුවන් කොහොමද? සතිපට්ඨානයේ තුලින් අර අරමුණ හරියටම එන වෙලාවට අඳුනගෙන එතනින් එහාට ඒක ඔස්සේ මනස වර්ධනය කිරීමෙන් වැළකීලා සංස්කාර ගොඩනැංවීමෙන් වැළකීලා අපිට පුළුවන් එතනින් එහාට අනේක නවත්ත ගන්න. ඒ කියන්නේ ඒ උපරිම වැළැක්වීමට අපි කියනවා මොකද්ද? මහරහත් භාවයට පත්වීම. උපරිම වැළැක්වීමට කියනවා මහරහත් භාවයට පත්වීම. මම ඔබට යෝජනා කරනවා කිසිම රූපයක් ගැන ඇති වෙන චෛතසික ඇති වෙන සංස්කාර නැති කරන්න යන්න කලින් මම යෝජනා කරන්නේ අනුන්ට අයිති ඒවට ඇලෙන්න යන්න එපා. තේරුණානේ? අනුන්ට අයිති ඒවට. දැන් ලොකුම අකුසල් ටික සිද්ධ වෙන්නේ තමන්ට නිත්‍යානුකූලව ධර්මානුකූලව සදාචාර සම්පන්න සීමාවේ හමු වෙන අරමුණු එක්ක වැඩ කිරීම හින්දා නෙමෙයි. වැඩිම හානිය සිද්ධ වෙන්නේ නීත්‍යානුකූල බව ඉක්මවපු දේවල් කරන්න ගියොත්. සදාචාරය ඉක්මවපු දේ කරන්න ගියොත්.
දැහැමි බව ඉක්මවපු දේ කරන්න ගියොත් කොටිම කිව්වොත් මිච්ඡා ආජීවයට ගියොත් නේ මිච්ඡා කම්මන්තයට ගියොත් මිච්ඡා වාචාවලට ගිහිල්ලා අපේ අරමුණු ළඟා කරගන්න අපි හිතුවොත් අන්න එතෙන්ද තමයි අපිට ලොකු වැරද්දක් වෙන්නේ. එහෙනම් මම යෝජනා කරනවා හොඳට සීකල්පනාවෙන් බලන්න මේ ලෝකේ අද නිന്ദා විඳින අපහාස විඳින දුක් විඳින හිරගෙවල් වල වැටලා ඉන්න හැමෝම පාහේ එහෙම වැටුනේ ඒගොල්ලොන්ගේ දෙයට ආස වෙච්ච හින්දා නෙමෙයි. ඒගොල්ලොන්ගේ රූපවලට විතරක් කැමති වුණා නම් ඔහොම වෙන්නේ නෑ. ඒගොල්ලොන්ගේ ශබ්දවලට ඒගොල්ලොන්ට නිත්‍යානුකූලව හම්බ වෙච්ච රහවලට ඇලුනා නම් දුක් විඳින්නේ නෑ. සරල උදාහරණයක් ගමුකෝ. දන්න කියන නිතර දෙවේලේ ප්‍රසිද්ධ නම් ටිකක් නේ අර්ජුන් ඇලෝසියස්. කසුන් පලිසේන. දන්නව නේද ඒගොල්ලෝ? දැන් පොඩි ළමයා බව දන්නවනේ. දැන් ඒගොල්ලෝ හිරගෙවල් වල ඉන්නේ ඇයි? ඒගොල්ලොන්ගේ සල්ලි කියන අරමුණට ඇලුණු හින්දාද අනුන්ගේ සල්ලි වලට ඇලුණු හින්දාද? අන්න ප්‍රශ්නේ. මම ඔබට කියන්නේ අන්න ඒක කපලා දාගන්න. අනුන්ගේවට ඇලෙන එක නවත්තන්න. මොකද පළවෙනියටම අපි දුකටපත් වෙන්නේ මේ ලෝකේ අපේවට ඇලීමෙන් නෙමෙයි. අනුන්ගේවට ඇලීමෙන්. අනුන්ගේවට ඇලීමෙන්. දැන් කවුරුක්වත් පද හදනවද මේ වගේ නිත්‍යානුකූල විවාහයක් ගෙවුවොත්? නෑ. කවුරු පද හදන්නේ නෑනේ. ගමේ තොටේ කයි කතන්දර හැදෙන්නේ නෑ. හැබැයි තම බිරිඳ ඉඳිද්දී තම සැමියා ඉඳිද්දී වෙන ස්ත්‍රියකට වෙන පුරුෂයෙකුට ඇලුනොත් මොකද වෙන්නේ? එතන ඉඳලම රත්මලාන පිරිවෙන පාර ගිනි ගන්නවද නැත්? ගිනි ගන්නවා. ආරංචි පැතිරෙනවා. දන්නවද අවලා? යනවානේ. පාරේ බහින්ද බැරි තත්ත්වයන් උදා වෙනවා. සමාජයට මූණ දෙන්න බැරි තත්ත්වයන් උදා වෙනවා. ඒක මේ ස්වභාවය. ඒ කියන්නේ අපේ නිත්‍යානුකූල ගෘහස්ථයාට අයිති කාමය භුක්ති විඳ කියලා කවුරුත් නිඳා කරන්නේ නැහැ. අපහාස කරන්නේ නැහැ. ප්‍රශ්නෙන්නේ නැහැ. එතකොට ඔබ ගිහියෝ ඔබලාට පළමුවෙන් කරන්න පුළුවන් දේ තමයි අනුන්ගේ දෙයට ආසාවල් හදාගන්න එක. තමන් නොවන නේ තමන්ගේ නීත්‍යානුකූල නොවන දේවල් වලට තණ්හාවල් හදාගන්න එක වළක්ව ගන්න බලන්න. දුෂ්කරයි. ඒත් මම යෝජනා කරනවා ඒකට උත්සාහ කරන්න. අඩුම පෞල් ජීවිතේ හරි සන්තෝෂෙන් ඉන්න පුළුවන්. නේද? ගමේ තොටේ බයක් නැතුව ඔළුව කෙලින් තියන් පාරේ බහැලා ඇවිදින්න පුළුවන්. ළමයින්ට හරි ඇඟිල්ල දික් කරන්න දෙයක් ඉතුරු වෙන්නේ නැහැ නේ. නැත්තම් මොකද ළමයි කවදා හරි දවසක අපේ වරදකාරී ජීවිත දැක්කොත් ඒවට එරෙහිව ඇඟිල්ල දික් කරන දවසක් එනවා. ඒගොල්ලෝ ඉඳී කට්ට විදියට. හැබැයි ඒගොල්ලොන්ට තවදුරටත් අපිව නඩත්තු කිරීම ප්‍රශ්නයක් වෙච්ච දවසට ඒගොල්ලෝ කට අරිනේ. ඒගොල්ලෝ අහයි ඔයාලට සලකන්න මොනවද තියෙන හේතු? ඔයා කරේ මේවා, ඔයා හැසිරුනේ මෙහෙමයි, ඔයා වැඩ කරේ මෙහෙමයි. ඔබ ප්‍රතික්ෂේප කරන්න ඒවා හේතු වෙන එකක් නැද්ද? හේතු වෙයි. ඉඳ හරි පරිසංගෙන් ඔබලාගේ නිත්‍යානුකූල රාමුවේ රූප භුක්ති විඳත්, ශබ්ද භුක්ති විඳත්, රස භුක්ති විඳත්, ස්පර්ශ භුක්ති විඳත්, ස්මෙල් ගන්ධයන් භුක්ති විඳත් ඔය චෝදනාවට ලක් වෙන්නේ නැහැ. මේක හොඳට අවබෝධ කරගන්න. මේ ඉන්ද්‍රිය සංවරය කියන එක හොඳ ගෞරවනීය ජීවිතයක් ලබා ගන්න ලොකු උදව්වක්. විශාල උදව්වක්. ඉන්ද්‍රිය සංවරය. සමාජයේ හොඳ පෞරුෂයක් ඇතුව ජීවත් වෙන්න ඇහැ කන නාසය දිව ශරීරය මනස කියන ඉන්ද්‍රිය ටික සංයමයටපත් කරගත්තු කෙනාට ලොකු පෞරුෂයක් හැදෙනවා. එයාට සහේතුකව කාටවත් චෝදනා කරන්න බෑ. අහේතුකව චෝදනා ඉන්න පුළුවන්. මං කිව්වේ සංසාර කර්ම එනවා කියලා. සංසාර කර්ම එනවා අහේතුකව නිඳා විඳින්න වෙනවා. කිසිම කාරණාවක් නැතුව අපහාස වලට ලක් වෙනවා. ඒවා සංසාර කාරණා. භාග්‍යවතුන් වහන්සේට තාවනේ. භාග්‍යවතුන් වහන්සේ ධර්ම දේශනා කරද්දී චින්චමානවිකාව නිඳා කරා. භාග්‍යවතුන් වහන්සේ දුකින් සත්වයාව නිදහස් කරන්න වැඩ කරද්දී භාග්‍යවතුන් වහන්සේට අක්කෝස බාරද්වාජ ඔහොම බොහෝ අය අපහාස කරා. බැන්න. පරිබ්‍රාජකයෝ නිගණ්ඨයෝ ගොඩක් දොස් කිව්වා. ගොඩක් අපහාස කරා. දැන් ඒවා එච්චර වැදගත් කාරණා නෙවෙයි. ඒවා නුවණැති අය අවබෝධ කරගන්නවා මේකට මගේ සහේතුක කරුණක් නෑ. මේ ඇවිල්ලා තියෙන සංසාර එකක්.
එතකොට සංසාර කර්මඵලයක් අපි ගාවට එනකොට අපි බොහෝම සිහි කල්පනාවෙන් හිටියොත් භාග්‍යවතුන් වහන්සේ වගේ චින්චමානවිකාව භාග්‍යවතුන් වහන්සේට නිନ୍ଦා අපහාස කරද්දී භාග්‍යවතුන් වහන්සේ ඒක සිහි කල්පනාවෙන් අඳුරගත්තානේ. මේ එන්නේ මොකක් කියලාද අඳුරගත්තේ? මගේම කර්මයක්. මම රහතන් වහන්සේ කෙනෙකුට පෙර භවයක කාමභෝගී භික්ෂුවක් කියලා නිନ୍ଦා කරලා තියෙනවා. දැන් ඔන්න මට චින්චමානවිකාව හරහා ඒක එනවා. තථාගතයන් වහන්සේ ඒක අවබෝධ කරගත්තත් ගමම්ම ඒක සීනුවණින් දැක්ක ගමම්ම තථාගතයන් වහන්සේ ඇයට කතා කරේ කොහොමද? නැගණිය ඔය කරන චෝදනාවේ ඇත්ත නැත්ත දන්නේ ඔබත් මාත් පමණයි. දැන් බලන්න අලුත් කර්මයක් ඉපදෙව්වේ නැහැනේ. අලුත් කර්මයක් ඉපදෙව්වේ නැහැ. දැන් අපිට ඔය වගේ පදයක් හැදුවොත් මොනව කරයිද අපි? අපි හිතනවද මේ ඉන්නේ සංසාර කර්මයක් කියලා? නැහැ. අපිට හිතෙන්නෙම මං හොඳින් ඉන්නවට තරහේ නේ. මං හොඳින් ඉන්නවට තරහේ. අපි යාට ප්‍රතිචාර දක්වන්න යනවා නේ. අපිට කියපුවට අපි කියන්න යනවා. එක්ක අපිට කියපුවට අපි ගහන්න යනවා. අපි එතකොට කරගන්නේ මොකක්ද? අලුත් කර්මයක් රැස් කරගන්න එක. මම ඔබට යෝජනා කරනවා සමහර ඒවා අපි මේ ලෝකේ කරපුවට එනේවා. ditta ධම්ම වේදනීයයි නේ. සමහර ඒවා අපි කලින් ආත්මේ කරපුවා. ඊට කලින් භව රාශියකට පෙර කරපු කර්මත් විපාක විදියට අපිට එනවා. ඒ හින්දා බොහෝම බුද්ධිමත් වෙන්න ඕනි. බොහොම ප්‍රඥාවන්ත වෙන්න ඕනි. සිහිනුවණින් ඉන්න ඕනේ. තමන්ගේ ඉන්ද්‍රියන්ට අරමුණු එයි. ඒවා කර්ම විපාක. හැබැයි ඉන්ද්‍රියට අරමුණයි හිතයි එකතු වෙනකොටම සිහියයි නුවණයි ඇති කරගත්තොත් මේ ලෝකේ ගොඩාක් පිරිහෙනව වළක්ව ගන්න පුළුවන්. සෞඛ්‍යයට උනත් ඒක උදව්වක්. අද අපි ජාතියක් විදිහට බොහෝම සිංහල මිනිස්සුන්ගේ සෞඛ්‍ය සම්පන්නකම පිරිහිලාද නැද්ද? පිරිහිලා. හරියට පිරිහිලා තියෙනවා. ඒ පිරිහෙන්න ප්‍රධාන හේතුවක් තමයි දැන් පරම්පරා ලෙඩ තියෙනවා. අම්මාගේ ජාන නිසා තාත්තගේ ජාන නිසා ආපු ලෙඩ තියෙනවා. හැබැයි බොහෝ දෙනෙකුට තියෙන්නේ අම්මගේ තාත්තගේ ජාන වලින් ආපු ලෙඩම නෙමෙයි. ඒගොල්ලොන්ට කට පරිස්සම් කරගන්න බෑ. කට පරිස්සම් කරගන්න බැරි වුණාම දිව රස තෘෂ්ණාවට වහලෙක් වීම නිසාම බොහෝ ලෙඩ රෝග තියෙනවානේ. කොලෙස්ටරෝල් වලට හේතුවක්, බ්ලඩ් ෂුගර් වලට හේතුවක්. තව ඊළඟට මත් වතුරට ලොල් වෙච්ච අය ගත්තොත් ඒ පිළිකා පෙනහළු ආබාධ වකුගඩු ආබාධ ඒ බොහෝම දේවල් වලට හේතුවක් වෙලා තියෙනවා අපේ රස තෘෂ්ණාව අපිට පාලනය කරගන්න බැරි වෙච්ච එක. මම ඔබට යෝජනා කරනවා ඔබලාට දේවල් හමු වුණු පළියටම වහල්ලු වෙන්න එපා. වහල්ලු වුණොත් ඔබලාගේ නිරෝගීකම බිඳ වැටෙන්නේ. අධික ලෙස මිරිස් වලට වහල් වෙච්ච අය කවදා හරි මිරිස් නිසා ලෙඩ වෙනවා. අධික ලෙස ලුණු වලට වහල් වෙච්ච අය ලුණු හින්දා වෙනවා ලෙඩ වෙනවා. අධික ලෙස පැණි රහට වහල් වෙච්ච අය පැණි රහ හින්දා ලෙඩ වෙනවා. අධික ලෙස මේ තෙල් වලට වහල් වෙච්ච අය තෙල් හින්දා තමන්ගේ ප්‍රශ්න ඇති කර ගන්නවා තමන්ගේ ජීවිතේ. ඒ හින්දා හොඳට ඔබ අවබෝධ කරගත යුතුයි. ඔබ ප්‍රඥාවන්තව බුද්ධිමත්ව ඔබ තේරුම් ගත යුතුයි. ඔබගේ සෞඛ්‍ය සම්පන්නකමට ඔබගේ නිරෝගී සම්පන්නකමට හරීම වැදගත් එකක් ඔබගේ දිව සංවර කර ගැනීමත් ඇහැ සංවර කර ගැනීමත්. ඒ කියන්නේ දැන් කැම මේසවල් ගත්තොත් මේ වගේ තමයිනේ. ඉස්සෙල්ලම් පටන් ගන්න ඇහැ පිනවලා. එතකොට ඒ ඇහැට ඒක arrange කරලා තියෙන විදි අනුව තෘෂ්ණාව වැඩි වෙනවද නැද්ද? තෘෂ්ණාව වැඩි වෙනවානේ. මල් තියලා කලර් මැච් කරලා ඔක්කොම කරලා තමයි කැම මේසෙ ඇතින්. දැන් ඒක දැක්ක ගමන් සමහරු තෝරගන්නේ ඕන හින්දා නෙමෙයි. මොකක්ින්දද? ඇහෙන් දකිනවා ඊට පස්සේ රස තෘෂ්ණාව උපදිනවා ඊට පස්සේ තෝරා ගන්නවා. ඒ තෝරා ගැනීම එයා දන්නෙත් නැහැ එයා බරපතල රෝගියෙක් කරනවා. මම ඔබට යෝජනා කරනවා නිරෝගීකම ගැන හොඟක් හිතන්න. නිරෝගීකම නැති වුණොත් ලෙඩෙක් වුණොත් රජෙක් වුණත් වැඩක් නැහැ කියලා කියන්නේ. ඒක හරියට හරි. පෙති අහුරු ගණන් බිබී ඉන්න වෙන්නේ අපිට. ඇයි කියනවා නම් අපේ ගොඩාක් වෙලාවට කටපාලනය කරගන්නේ නැති. කටපාලනය කරගන්න බැරි ඇයි? ඇහෙන් දැක්ක ගමන් සිහි නැති වෙනවා නේ. බොමු කියන වචනේ ඇහුණු ගමන් සමහරුන්ට
ඉවදිල්ලක් නැති වෙනව හැන්ද වෙන්නේ කොයි වෙලාවෙද කී. ඒ කර්මයේ සද්දයම යාව උස්සනවා. ඒ දර්ශනයම ඇති. ලයිට් ගියා. ඇහෙනව නේද? ඇහෙනවා. හරි. එතකොට දැන් ඒක අපි හරියටම අවබෝධ කරගන්න ඕන. හොඳට තේරුම් ගන්න ඕන අපේ මේ නිරෝගී කමට විශාල උදව්වක් අපේ ඉන්ද්‍රිය සංවරය. විශාල උදව්වක්. දැන් අපි සිංහල බෞද්ධයෝ විශේෂයෙන්ම ඒ ගැන පරිස්සම් වෙන්න ඕනේ. මොකද අනිත් මිනිස්සුන්ටත් එහෙම ඇති. නමුත් සිංහල බෞද්ධයෝ වෙච්ච අපි අපගේ ආහාර පාන තෝරා ගැනීමේදී ඒ සංයමය, ඒ සංවරකම අප තුල දියුණු නොකර ගැනීමේ ප්‍රශ්නෙන් අපි જાතියක් විදියට කුඩා කල ඉඳලම රෝගීන් බවට පත් වෙමින් තියෙනවා. එහෙනම් ඒ දිව සංවර කර ගැනීමත් ඒකට උදව්වක් වෙන ඇහැ කන සංවර කර ගැනීමත් ගැන දරුවොත් එක්කත් කතා කරන්න ඕන. ඔබත් ඒක ආදර්ශෙන් කරන්න ඕන. මොකද නැත්තම් මෙතුමල්ලා ගෙවපු ආවුස වලට එන්න බැරි වෙනවා. නේද? දැන් කසාද බැඳලත් 50ක් ඉන්න පුළුවන් වෙලා තියෙනවානේ. නේද? එතකොට එච්චර දීර්ඝායුෂ ඊළඟ પરම්පරාවට භුක්ති විඳින්න බැරි වෙයි. මේ මනුෂ්‍ය ලෝකෙ ඉපදුනත් ඇයි කියලා බැලුවොතින් හේතුව තමයි අපි අපේ ඉන්ද්‍රියන් ටික සංවර කරන්නේ. කැම නිසා, බීම නිසා අපි ගොඩාක් වෙලාවට අපගේ ජීවිතය රෝගී තත්ත්වයන්ට පත් කරගෙන තියෙනවා. ඒ නිසා ඒක හොඳට ඔබ අවබෝධ කරගන්නට ඕන. ඊළඟ කාරණේ තමයි දැන් අධ්‍යාපනය ලබන ළමයි. ඒගොල්ලන්ටත් ඉන්ද්‍රිය සංවරය අවශ්‍යයි. දැන් මේ කාලේ විභාග තියෙනවා. දැන් ගොඩක් ළමයින්ට සයන්ස් එකම කරන ළමයින්ට කතා කරාම ඒ ළමයි ඉන්නේ කොටින්ම කලින් පේපර් එක ගැන කතා කරන්නවත් කැමති නැති මට්ටමේ. ආතතිය හොඳටම වැඩි වෙලයි. එතෙන් ඒ කියන්නේ මේ කාලේ අධ්‍යාපනය ගොඩක් අමාරුද නැද්ද? අමාරු. ඇත්තටම අමාරු. ලොකු තරංගයක් තියෙනවා. දැන් මේ වගේ තරංගකාරී අධ්‍යාපනයක් තියෙන යුගයක ඉන්න අය මම කියන්නේ ළමයි ඒ ළමයින්ගේ මනස ඇහැහින්දා දූෂණය වෙන එක වළක්ව ගන්න ඕනේ. කනහින්දා, නාහින්දා, කයහින්දා, හිතින්දා ඒ මනස දූෂණය වෙන එක වළක්ව ගන්නට හැම ළමයෙක්ම කැප වෙන්න ඕන. මොකද ළමයින්ට නිතර පේන, නිතර ඇහෙන අරමුණු නූපන් කාමයට උපදවනේව නම් ඒගොල්ලන්ට ඉගෙන ගන්න හම්බෙන එකක් නැහැ. අර අනුසය වශයෙන් තියෙන කාමය ඇවිස්සෙනේව නම් ඒගොල්ලන්ට අධ්‍යාපනයේ උඩට යන්න බැරි වෙයි. මොකද කාමච්ඡන්දය කියන මනෝභාවය නීවරණයක්. ඒක අපේ අවබෝධය, දැනුම, ප්‍රඥාව ඔක්කොම ආවරණය කරනවා. ඉතින් අද ගොඩාක් වෙලාවට සිංහල බෞද්ධයින්ගේ දරුවෝ නම් අධ්‍යාපනයේ කඩා වැටිලා තියෙන ප්‍රධාන හේතුව තමයි ඒගොල්ලෝ 9 පන්තිය 10 පන්තිය එනකොට කාමුක පැත්තට ඕනවට වඩා නැඹුරු වෙන්න යනවා. කැමැත්තවල්ලේම ප්‍රශ්නයක් නෙමෙයි. ප්‍රතිවිරුද්ධ ලිංගිකයා ගැන නව යෞවන වියේදී කැමැත්තවල් එනවා. ඒක නෙමෙයි ප්‍රශ්නේ. ඒ වෙලාවේ සිහි කල්පනාවෙන් ඉන්නේ නැතුව මේක හුදු කැමැත්තක් කියලා ඒක අවබෝධ කරගෙන ඒක පාලනය කරගන්නේ නැතුව ඒක දිගින් දිගටම යන්න ඒක ඔස්සේ හිතන්න යෑම නිසා ගොඩාක් ළමයින්ගේ අධ්‍යාපනයේ කඩාකප්පල් වෙලා තියෙනවා. ඒ හින්දා මම යෝජනා කරනවා මේ දරුවන්ට තමන්ගේ ජීවිතයේ මූලික විභාග ටිකවත් ඉවර වෙනකන් ඇහැ කන නාසා ඉන්ද්‍රියන් ටික සංවර කරගෙන තමන්ගේ මනස කාමයෙන් උමතු වෙන ඒ අරමුණු පුළුවන් තරම් හිතෙන් පාලනය කරගෙන ඉන්න බලන්න කියලා. නැත්තම් ඉතින් සිංහල මිනිස්සුන්ට තියෙන්නේ අනිත් මිනිස්සු ජයග්‍රහණ කරා යනවා බල හූල්ලන්න විතරයි. ඉරිසියා කරන්න විතරයි ඉතුරු වෙන්නේ අන්තිමට. අනිත් මිනිස්සුන්ට පද හදන්න විතරයි අපිට ඉතුරු වෙන්නේ අන්තිමට. මොකද හේතුව අපි 9 පන්තිය 10 පන්තිය වෙනකොට අපේ ළමයි ඔලුව නරක් කරගත්තොත් කාමෙන් ඒගොල්ලොන්ට මනස දෙයක් එකතු කරගන්න හම්බෙන්නේ නැහැ. එකතු කරගන්න හම්බෙන්නේ නැහැ. ඒ නිසා gedaraක වුණත් මම කියන්නේ ළමයින්ගේ කාමය අවුස්සන දේවල්, රාගය අවුස්සන දේවල් ළමයින්ගේ අධ්‍යාපනික පරිසරයක ඉන්න ළමයින්ට එහෙම උදා කරන්න එපා. දැන් උදාහරණයක් ගත්තොත් මගේ ආයතනයත් මේ වගේම පිරිවෙනවා. මගේ ආයතනේ මම පොඩි සායනහන්සලට අවධාරණය කරලා තියෙන එක තමයි මේ ආයතනේ ටීවී නැහැ.
ටීවී නැතුව ඉන්න කැමති අය විතරක් මේ ආයතනෙ ඉන්න. අනිත් අය යන්න. මං කියලා තියෙන්නේ. ටීවී නැහැ. ටෙලිෆෝන් ජංගම දුරකථන මේ ආයතනේ කාටවත් නැහැ. ජංගම දුරකථන නැතුව ඉන්න කැමති අය විතරක් මෙහෙ නවතින්න අනිත් අය යන්න. ඒ මොකද මම දන්නවා ඒ දෙක අතට ආපු ගමන් ළමයෙකුගේ අධ්‍යාපනික අරමුණු කියන ඒවා එතනින් එහාට යන්න බෑ. එහෙමනම් විශාල දරා ගැනීමේ ශක්තියක් තියෙන ළමයෙක්ම වෙන්න ඕන. මන් දන්නා තරමට මේ පරිණත භාවයට පත් වෙච්ච නැති මනසකට අත්දැකීම් අඩු මනසකට කාමුක අරමුණු ලොකු හානි කරනවා. ඒ නිසා අපි හිතෙන් කාමුක අරමුණ ප්‍රතික්ෂේප කිරීම යුගය එනකන් අරමුණු ඇතුළට එන එකත් යම් දුරකට හෝ අපි පාලනය කරන්න. මොකද හේතුව හිතෙන්ම පාලනය කරලා අයින් කරන්න පුළුවන් දවස ඒක ටිකක් දැනුවත්කමෙන් එන එකක් නේ. අවබෝධය ලැබෙන්න එන එකක්. ඒක අපිට කොච්චර රූප දැක්කත් අපිට කිසිම චෛතසිකයක් හදාගන්නේ නැතුව ඉන්න පුළුවන් තත්වයක් දවසක එයි. ඒක අපි සමහරට වැඩිහිටියෝ වෙනකොට සමහරට තරුණ වුණත් බුද්ධිමත්කම ඇති වෙනකොට අපි එහෙම වහල්ලු වෙන්න හොඳ නැහැ කියලා. ඒත් මම කියන්නේ ළමයින්ට ඕනවට වඩා කාමාසක්ත දේ අහන්නයි බලන්නයි පේන්නයි සලස්සන්න එපා. ළමයින්ට එවැනි දේවල් පරිශීලනය කරන්න තියෙන අවස්ථාව හිමි කරන්න ඕන. ඒකේ ළමයින්ගේ හොඳට. ඉතින් දෙමව්පියෝ ඒවට වග වෙන්න ඕටිට ඔක්කොටම කැප වෙන්න වෙනවා. ප්‍රතිරූපදේශي නිකන් හැදෙන්නේ නැහැ. ළමයින්ට ඉගෙන ගන්න හොඳ පරිසරයක් ලැබේවා කියලා මේ බෝධින්වහන්සේට වතුර කලගෙඩි 25000ක් දැම්මත් ලැබෙන්නේ නැහැ නේ. ඒක හම්බ වෙන්නේ අපි මොනවද බලන්නේ? අපි මොනවද කතා කරන්නේ? අපි කොහොමද ගෙදර හැසිරෙන්නේ? අපේ වැඩිහිටියන්ගේ පුද්ගලික ජීවිත කොහොමද ගත වෙන්නේ? ඒ අනුව ළමයි ඉගෙන ගනීද නැද්ද? ළමයින්ගේ ඔළුව නරක් වෙයිද නැද්ද? ඔක්කොම තීරණය වෙනවා. එහෙනම් ළමයින්ට ඉන්ද්‍රිය සංවර කරගන්න කියනවා වගේම ඉන්ද්‍රිය සංවර කරගෙන ඉන්න පුළුවන් පරිසරයක් හදන්නත් ඕනේ. ඒක දෙමව්පියන්ගේ වගකීම. ඒ වගකීමක් ඒකට ඉතින් පෞරුෂය තියෙන්න ඕන කියන්න බෑ. දැන් කොහොමද ඉතින් ඕවට නීති දාලා අද කාලේ හැටියට කාලේ තාලෙට යන්න එපැයි. එහෙම යන්න පුළුවන්. එතකොට ඉතින් වෙන අරමුණු ගිලිහෙයි. එච්චරයි තියෙන්නේ. දැන් අපේ පන්සලේ පොඩි ආමතුරුලා අධ්‍යාපනයේ ඉතාම ඉහළයි. අනෙත් දක්ෂ පක්ෂකම් වලින් ඒගොල්ලෝ ගොඩාක් උඩට ඇවිල්ලා තියෙනවා. හේතුව ඒගොල්ලොන්ට අර ඔළුව නරක් වෙන ඒවා නිතර ස්පර්ශ නැති නිසා. මං කරන්නේ ඒවා කට් ඔෆ් කරලා නේ. කපලා දාලා තියෙනවා. මොකද මම දන්නා ඒක ඇතුලේ මිනිස්සෙකුට යන්න පුළුවන් සීමාව. ඒ හින්දා මං යෝජනා කරනවා බෞද්ධ දරුවන්ට අපේ දරුවන්ට හොඳ අනාගතයක් ඕන කියලා හිතනවා නම් ඒ දරුවන්ගේ ඉන්ද්‍රිය සංවරකම ගැන අවධාරණයන් කරන්න ඒකට උදව් වෙන පරිසරයක් ගෙදර හදන්න. අම්මා තාත්තා වුණත් තමන්ගේ රසවින්දනයන් ඒවා ඔක්කොම තමන්ට විතරක් සීමා කරගන්න ඕනේ. ඒවා ළමයි වට කරන දේවල් නොවිය යුතුයි. ඒ කියන්නේ හිතන්න. ඔය හැම පැත්තකටම ඉන්ද්‍රිය සංවරය උදව් කරනවා. අධ්‍යාපනයේට, ආර්ථිකයට, සෞඛ්‍යයට, පෞල් ජීවිතයට උපරිම එක කොමක්ද? නිර්වාණ ධර්මය අවබෝධ කරගන්න. සන්තින්ද්‍රියෝච කියලා කියන්නේ ඒකට. ඉන්ද්‍රිය දමනය. දැමුණු ඉඳුරන් ඇති බව. දෙවෙනි එක තමයි නිප්පකෝච. නිප්පකෝච කියන්නේ නිප්පක බව, ඥානවන්ත බව, ප්‍රඥාව ඇතිකම. තවත් වචනකින් කිව්වොත් තැනට සුදුසු නුවණ ඇතිකම. දැන් ඔබ දෙපළට 50ක් ඉන්න පුළුවන් වෙයි දෙකට තැනට සුදුසු නුවණ පාවිච්චි නොකරනන්නේ. මහත්මයාට අධික ද්වේෂයක් ආපු වෙලාවට නෝන මහත්තයා ඒක අඳුනගෙන උපායශීලී නුනන. නෝන මහත්තයාට අධික ද්වේෂයක් හෝ කලකිරීමක් ආපු වෙලාවකදී මහත්මයා උපායශීලී නුනනම් මං හිතන්නේ 50ක් ඉන්න පුළුවන්. 50ක් එකට ජීවත් වෙන්න කොච්චර තැනට උචිත නුවණකින් අපි කතා කරන්න ඕන. අපි හැසිරෙන්න ඕනිදනේ. අපි වැඩ කරන්න ඕනිද? හැබැයි තැනට සුදුසු නුවණ කියන එක අහම්බයක් ලෙස ඔබට පහළ වෙන්නේ නැහැ. ඒක එහෙම හිතන් ඉන්න එපා.
හැම වෙලාවෙකම සිහිනුවණින් හිටියොත් තමයි ඒ අදාළ අනතුරුදායක තැන අපිට අහුවෙන්නේ. ඒ අනතුරුදායක තැනින් ගැලවෙන්න පුළුවන්කම ලැබෙන්නේ කොහොමද? හැම මොහොතක්ම සිහිනුවණින් අපේකට ධර්මයේ පාවිච්චි කරන වචනයක් සති සම්පජඤ්ඤයෙන් ඉඳීමේ නිපක ගුණය තිබුණා. හැම මොහොතක්. එතකොට කොයි අරමුණ එක්ක වැඩ කරද්දී, කොයි රූපෙක, කොයි ශබ්දෙක, කොයි රසෙක, කොයි ස්පර්ශෙක, කොයි ගන්ධයක, කොයි පහසෙක වැඩ කරද්දී අපි මොන විදිය දෙයක් වුණත් අරමුණ අපි සිහි කල්පනාවෙන් ඉන්නවා. සිහි කල්පනාවෙන් ඉන්නවා නම් අපිට ඒ තැන් වලට අදාළව හැසිරෙන්න ඕන විදිය තීරණය ගන්න එක එච්චර අමාරු දෙයක් නෙමෙයි. දැන් බලන්න ඉස්සර අය මේක හරියට තේරුම් අරන් තිබිච්ච දෙයක් ඇත්තටම. ඉස්සර නිතරම අවවාදේ දෙනකොටත් කියන්නේ උගතෙක් වෙන්න කියලා නෙමෙයිනේ ඇත්තටම. කියන්නේ මොකද්ද? සිහිනුවණින් ඉඳිපියව් කියලානේ. ඕක තමයි අපි පොඩි කාලේ ඉඳලා අපිට ඇහිච්ච වචන. සිහිනුවණින් ඉන්න. තාත්තලා කියන්නේ පාරේ යනකොට සිහිනුවණින් යන්න. වැඩක් කරනකොට කියන්නේ සිහිනුවණින් කරන්න. ඒ කිව්වේ මොකද්ද? සති සම්පජඤ්ඤය. සිහිනුවණ සති සම්පජඤ්ඤය. ඇත්තටම සිහිනුවණ තිබුණා කියන්නේ හැමදේම තියෙන වගේ තමයි. සිහිනුවණ අපිට පවත්වා ගන්න පුළුවන් වුණොත් අපි කරන හැම ක්‍රියාවකම, අපේ හැම කතාවකම, අපේ හැම සිතුවිල්ලකම ගොඩක් භයානක අනතුරු වලින් බේරෙන්න පුළුවන්. පැරණි අය හැම තිස්සෙම ඔය සිහිනුවණ පවත්වා ගත්ත උදාහරණයක් මම කිව්වොත් අපේ අත්තම්මලා අපි පොඩි කාලේ පන්සල් යන්න ඕන වුණාම ඒගොල්ලෝ අපිට වද දීලා අපිත් අරන් යනවනේ නේ. දැන් ඇත්තටම අපිට පන්සල් යන්න ඕනි නෑ සමහර දවස්වල. හැබැයි ආත්තම්මලා මොකද කරන්නේ? යමන් කියලා ඇදගෙන යනවා. ඒ ඇදගෙන යන්නේ ඇයි? හේතුව තමයි එයා කල්පනා කරනවා මම බවලතෙක්. මම කාන්තාවක්. මම වයෝවෘද්ධ මහලු කාන්තාවක් වුණත් මම පන්සලට තනියම යන එක ගැලපෙන දෙයක් නෙමෙයි. අන්න තැනට සුදුසුනු. දැන් එහෙම කල්පනා කරපු කාන්තාවෝ ඉඳපු නිසා හාමුදුරුවොත් රැකුණා, කාන්තාවොත් රැකුණා. පන්සලත් රැකුණා, ගමත් රැකුණා. සිහිනුවණ නෙනේ. ඒගොල්ලෝ කල්පනා කරනවා නෑ මම වයසයි, මං වැඩි හිටියෙක්. ඒත් මම තනියම පන්සලට යන්න හොඳ නෑ. එතන ඉන්නේ සිල්වත් වෙරස. ඒ කියන්නේ ඒක කොච්චර හොඳ දෙයක්ද? දැන් බලන්න පැරණි වැඩි අදත් ඉන්නවා ඒ වගේ බොහොම වැදගත් අම්මලා නේ, වැදගත් කාන්තාවෝ, වැදගත් තරුණ දරුවෝ ඉන්නවා, දූලා. ඒගොල්ලෝ වන්දිද්දි දානේ ටික බෙදද්දි පවා ඒගොල්ලෝ පහත් වෙනවා නම් සායනාංශ කෙනෙක් ගාව පපුවට අත තියා ගන්නවානේ. ඒක කොච්චර හොඳද? ඒ කියන්නේ එතෙන්ට අදාළ නුවණ පාවිච්චි කරනවානේ. සායනාංශයේ කෙනෙක් ඉස්සරහා මම මෙහෙම හැසිරෙන්න හොඳ නෑ, මෙහෙම පහත් වෙන්න හොඳ නෑ. කොච්චර හිතනවාද? ඒක කොච්චර උසස්ද? ඒකෙන් කොච්චර දේවල් රැකෙනවද? කෙනෙක් අහන්න පුළුවන් ඕ එච්චර ලොකු දේවල්ද? ඒව ටික හින්දා තමයි මේක රැකුනේ මෙච්චර කාලේ. මේ ශාසනය ආරක්ෂා වෙන්න ඒ කාන්තාවෝ අපේ පැරණි බවලත් උදවිය හරි සිහි කල්පනාවකින් වැඩ කරා. පැවිද්දා එක්ක වැඩ කරන්නේ කොහොමද? පිට පිරිමියා එක්ක වැඩ කරන්නේ කොහොමද නේ? තමන්ගේ සැමියා එක්ක වැඩ කරන්නේ කොහොමද? තමන්ගේ දරුවොත් ඉන්න තැන වැඩ කරන්නේ කොහොමද? ඒ ගැන හොඳ සිහි කල්පනාවක්. ඒ සිහි කල්පනාව අපේ ආයතන සමූහයම ආරක්ෂා වුණා. මොකද ඒ සිහි කල්පනාව තියාගෙන වැඩ කරද්දී, හැසිරෙද්දී, කතා කරද්දී ඇත්තටම අනතුරු අවම වෙනවා. අනතුරු අවම වෙනවා. එහෙනම් මම ඔබලාට යෝජනා කරනවා ඔබලාට රැකවරණය ලැබෙන්නේ නිපක ගුණය තිබුණොත්, නිපක ගුණය දියුණු වෙන්නේ සිහිනුවණ තිබුණොත්. තැනට සුදුසු උපාය යොදා ගන්න පුළුවන් වෙන්නේ සිහි කල්පනාවෙන් හිටියොත්. භාග්‍යවතුන් වහන්සේ ගාවට ඇවිල්ලා ආනන්ද මහා තෙරුන් වහන්සේ දවසක් අහුවා අපූර්ව ප්‍රශ්නයක්. මොකක්ද ඇහුවේ? පරිනිර්වාණයට කිට්ටුව. ස්වාමීනි, ඔබ වහන්සේ පිරිනුවම් පාපු කාලෙක
කාන්තාවෝ සම්බන්ධව අපගේ ප්‍රතිපත්තිය විය යුත්තේ කුමක්ද කියලා ඇහුවා භාග්‍යවතුන් වහන්සේගේ ප්‍රශ්නයක්. භාග්‍යවතුන් වහන්සේ පිළිතුරක් වදාලා මොකද්ද වදාලේ? ආනන්දය මම දේශනා කරනවා මම අනුදැන වදාරනවා මාගේ පරිනිර්වාණයෙන් පස්සේ භික්ෂූන් කාන්තාවන් මුණ නොගැසිය යුතුයමයි කියලා. පළවෙනියටම කිව්වේ මොකද්ද? මුණ ගැහෙන්නවත් එපා කියලා. ආනන්ද හාමුදුරුවෝ විරෝධී පළ කළා. ආනන්ද හාමුදුරුවන්ට එහෙම පොඩි ඉල්ලීම් කරන්න අවස්ථාවක් ඉල්ලගෙනමනේ තනතුරටපත් උනේ. උන්වහන්සේ කිව්වා අනේ ස්වාමීනි මේ වගේ නීතියක් නම් දාන්න එපා. ඒ වගේ නීතියක් දාන්න එපා කියලා. ඊළඟට භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා එහෙනම් ආනන්දේ මම අනුදැන වදාරනවා හම්බුණාට කමන්නේ කතා කරන්න එපා කියලා. මුණ ගැහෙනක නවත්තන්න බැරි නම් මොකද්ද කරන්න කිව්වේ? කතා කරන්න එපා. ආනන්ද හඳුරෝ දේශනා සඳහන් කළා නේ ස්වාමීනි මේ වගේ දෙයක් දේශනා කරන්න එපා. ඒකත් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. එහෙම වුණොත් මේ ශාසනේ පවතින්නේ නැති. භාග්‍යවතුන් වහන්සේ ඔය කාරණා දෙකම දන්නවා. හැබැයි උන්වහන්සේ උපරිම දේ දේශනා කළා. හමු වෙන්නම එපා. දෙවණියට වදාලා මොකද්ද? හමු වුණොත් කතා කරන්න එපා. ආනන්ද හඳුරෝ දෙවනි කාරණාවටත් අදාළව ආයාචනා කරාම මේ වගේ විනය පනවන්න එපා කියලා තථාගතයන් වහන්සේ අවධාරණය කළා. එහෙනම් ආනන්ද මං අනුදැන වදාරනවා හමු වීම නැවැත්තිය නොහැකිනම් කතාව පෛරුපාසනය නැවැත්තිය නොහැකිනම් ඒ හැම වෙලාවකම සිහියෙන් ඉන්න නුවණින් ඉන්න කියලා. ආනන්ද හඳුරෝ පිළිගත්තා. එතනින් එහාට ඔබ්ජෙක්ෂන් පුළුවන්ද? බෑනේ. එතනින් එහාට මොකක් කියන්න බෑ. මොකද එතන ආරක්ෂාව තියෙනවා. මොකද හේතුව කවුරු මුණ ගැහුණත් කා එක්ක කතා කරත් කොතන මුණ ගැහුණත් කොතනදී කතා කරත් ඉන්නේ සිහිනුවණින් නම් ආරක්ෂාව එතන තියෙනවා. දැනගන්න ඕනේ මං කවුද මේ කවුද? සේනුවන. ඔය පැවිද්දන්ට අදාළව කිව්වේ. නමුත් ගිහියන්ටත් ඒක හරි ප්‍රයෝජනයි. විවාහකයින්ට මං කියන්නේ 50ක් නේද? මේ දැන් 50ක් අල්ලන් ඇවිල්ලා තියෙනවා. අනිත් අයටත් 50ක් නෙමෙයි 60 70ක් හරි කමන්නේ එකට ඉන්න සිහිනුවණින්ම ඉන්න. මොකද හේතුව මේ කාලේ විසූක දස්සන ටිකක් වැඩි. විසූක දස්සන වැඩි කාලේ සිහිනුවණ තමයි ඔබව ආරක්ෂා කරන්නේ. නේ? ඔබව ආරක්ෂා කරන්නේ සිහිනුවණ. සිහිනුවණ නැති අය තමන්ගේ ජීවිතේ සීමා අඳුනගන්නේ නැතුව හම්බ වෙන අරමුණු පස්සේ උමතු වෙලා යන්න පුළුවන්. ඒ උමතුව ඒ තනත්තා හෝ තනත්තියගේ මුළු ජීවිතේම අන්ධකාරයකට ගෙනියන්නත් පුළුවන්. ඒ නිසා සිහිනුවණ පාවිච්චි කරන්න. දක්ෂ වෙන්න. දක්ෂ වෙන්න. අනිකාගේ හැඟීම් දැනීම් තේරුම් ගන්න දක්ෂ වෙන්න. අනිකාගේ කැමැත්ත අකමැත්ත තේරුම් ගන්න දක්ෂ වෙන්න. අනිකාට ප්‍රිය දේ අප්‍රිය දේ තේරුම් ගන්න දක්ෂ වෙන්න. දක්ෂ වුණොත් මේ වගේ 50 අවුරුද්දක් යන්න පුළුවන්. එකට ජීවත් වෙන්න පුළුවන්. මේ දැන් ජීවත් වීම ගොඩක් අයට දුෂ්කර වෙලා තියෙන්නේ. කෙටි කාලකින් බොහෝ දෙනෙක් ආවාහ විවාහ ජීවිත දික්කසාද බවට පරිවර්තනය කරගනිමින් ඉන්නේ. ඒගොල්ලෝ මේවා කළමනාකරණය කර ගැනීමෙහි සමත් වෙලා නැහැ. දැන් සමහර දේවල් තියෙනවා කළමනාකරණය කරන්නම බෑ. සමහර මේවා තියෙනවා කළමනාකරණය කරලා කොච්චර මැනේජ් කරත් විසඳන්න බැරි. ඒවා ගැන හිතන්න ඕන මොකද්ද? මේක මගේ කර්මයක්. මේක හින්දා අලුත් කර්ම කරගන්න හොඳ නැහැ. එච්චරයි ඒව ගැන හිතන්නේ. දැන් කෙනෙකුට ඉතින් කර්මේ විශ්වාස නැත්තම් කරන්න දෙයක් නැහැ. හැබැයි බෞද්ධයට නම් මම යෝජනා කරනවා Tamanට භයානක නරක කර්මයක් ආවාහ විවාහ ජීවිතවලදී ඉදිරිපත් වෙලා තියේ නම් ඒ ජීවිතේ කළමනාකරණය කරගෙන යන්නත් අමාරු නම් අඩුම ඒ ජීවිතේ ඉන්න විදියට ඉන්න ගෙවෙන විදියට ගෙවෙන්න දෙන්න. හැබැයි අලුත් පව් වලට නම් කරගහන්න එපා. මොකද ඊළඟ ආත්මෙත් අවුල් වෙන්න පටන් ගන්නවා නේද? තව වතාවක් තව දෙවතාවක් නේද? තව ඔබට අවුල් වලට මුහුණ දෙන්න ඕනිද? ඔබ හිතන්න. වැරදි තැනකට මනස යනකොට මේක හිතන්න. මම තව ප්‍රශ්නයක් ඇති කරගන්න ඕනිද? මට මේ වෙමින් තියෙන හරිය මදිද?
හොඳට හිතන්න. හොඳ වාසනාවන්ත ගෘහ ජීවිත ගෙවන්න ඕන නම් බෞද්ධයෝ විදියට අඩුම ගෘහ ජීවිතේ වාසනාවන්ත නැතත් ඊළඟ ආත්මේ හරි කර්ම ගෙවන තැනටපත් වෙන එක වළක්වා ගන්න ඕන නම් මම යෝජනා කරනවා තමන් යම්කිසි නැවතීමක් හදාගන්න කියලා. වහල්ලු වෙන්න එපා මනෝභාවයන්හි. සංකීර්ණයි, දුෂ්කරයි මම දන්නවා. ඒත් මම ඔබට කියනවා පරිස්සම්. බුද්ධ ධර්මයට අනුව කල්යාණ මිත්‍රයෙක් විදියට මට යෝජනා කරන්න පුළුවන් ඒක. නැත්තම් අපේ ජාතියත් ඉවර වෙනවා. අපේ සංස්කෘතියත් ඉවර වෙනවා. සමස්ත සමාජෙම බිඳ වැටෙන්න පටන් ගන්නවා. මේ යන යෑම එච්චර හොඳ ක්‍රමයක් නෙවෙයි. මට පේනවා මේක හොඳ නෑ. මෙතන ඉන්න තරුණ දූල පුතාලා මං දූලගෙනුත් අවුරුදු 50ට 60ට අඩු කාන්තාවන්ගෙනුත් ඉල්ලා සිටිනවා කරුණා කරලා මේ අලුත් තාක්ෂණය පාවිච්චි කරද්දී නිපක වෙන්න. බොහොම සිහිනුවන ඇතුව ප්‍රඥාව බුද්ධිය ඇතුව ඔය ඊමෝ වයිබර් WhatsApp නේ Facebook කෝව පාවිච්චි කරා. බොහොම කල්පනාවෙන්. අද ගොඩක් අය නන්නත්තර වෙලා තියෙන්නේ. පාරේ බහින්න බැරි තත්ත්වයන් උදා කරගෙන තියෙන්නේ සිහි කල්පනාවක් නැතුව ඕවායේ ඡායාරූප හුවමාරු කරන්න ගිහින්. වීඩියෝ කෝල් ගන්න ගිහින්. පරිස්සම් වෙලා ජීවත් වෙන්න. මොකද හේතුව මතක තියාගන්න ඔය කොච්චර විශ්වාස වගේ කතා පැවැත්වුවත් එළියේ හමු වෙන කෙටි කාලෙකින් මුණ ගැහෙන සම්බන්ධකම් වලදී පොදුම පරිස්සම් වෙන්න ඕන. කාන්තාවෝ විශේෂයි. දූල අනිවාර්යයි. සිහි කල්පනාවෙන් ඉන්න ඕන. තමන්ගේ Facebook account එකට වුණත් තමන්ගේ ඡායාරූපයක් දානව නම් ඒක දාන්න ඕන තමන්ගේ අය අතරේ බෙදී යන්න විතරයි. දන්නේ නැති මිනිස්සුන්ට ඇතුල් වෙන්න පුළුවන් ඒවට විවෘත වෙච්ච ඒවට ඔබේ පුද්ගලික දේවල් දෙන්න එපා. එයයි මට මුණ ගැහෙනවා සමහර අය මුළු ජීවිතේම වන්දි ගෙව ඉන්නවා අර එක ඡායාරූපයක් තියාගෙන හුරා කරනවා. ආර්ථිකමය වශයෙන් හුරා කරනවා. ලිංගික වශයෙන් හුරා කරනවා. වද 32ම දෙනවා. හැබැයි බය වද්ද තියන් ඉන්න. එයයි තමන්ම දීපු දත්තනේ. මේ අන්තර්ජාල මේවා මං කියන්නේ පාවිච්චි කරන්න එපා කියලා. මම පාවිච්චි කරා. හැබැයි මේවා ගැන හොඳ සීනුවණින් ඉන්න 4ට ඉන්න මිනිහා නෙවෙයි 4යි 5ට ඉන්නේ කියලා මතක තියාගෙන වැඩ කරන්න. ඒක මතක තියන් තමන් මොනවද කරන්නේ නොකරන්නේ කොයි සීමාවෙද ඉන්නේ නොඉන්නේ කියලා හොඳට අපේ උපාසිකාවෝයි දූලයි බොහෝම කල්පනාවෙන් වැඩ කරන්නේ. ඒවට නම් නිපක වෙන්නම ඕනේ. නැත්තම් කාන්තාවෝ අනාගතේ ලොකු අනතුරු කරගන්නවා සිංහල බෞද්ධයෝන්ගේ වැඩි. පරිස්සම් වෙන්න. බොහොම පරිස්සම් වෙන්න. නිපක ගුණේ ඒවට ඕනේ. ඒව ගැන තමන්ගේ දරුවන්ට කියලා දෙන්න. දුවෙක් ඉන්නව නම් පුතෙක් ඉන්නව නම් කියලා දෙන්න. මෙන්න මේකයි වෙන්න පුළුවන්. මේ විදියට මිනිස්සු යූස් කරන්න පුළුවන්. මේ එක හම්බ වෙන පොඩි දෙයක් මුළු ජීවිතේම ඊටාම හානිකර තත්යකට දරුවෙක් ගෙනියන්න පුළුවන්. ඒ හින්දා දරුවෝ ආරක්ෂා කරගන්න ඕනි කියලා හිතනවා නම් මම ඔබට යෝජනා කරනවා ඔබ ප්‍රඥාවන්ත වෙන්න. දරුවන්ටත් ඒ දැනුම ඇති කරන්න. දැනුම නැති දරුවන්ට ගැලවෙන්න බෑ. සිහිය නැති දරුවන්ට ගැලවෙන්න බෑ. දැනුමයි සිහියයි. ඒ කියන්නේ නුවණයි සිහියයි තමයි දරුවන්ටත් ආරක්ෂාව, දෙමව්පියන්ටත් ආරක්ෂාව. හැමදේම ළමයින්ට කියලා දෙන්න ඕන. හැම පැත්තක් ආරක්ෂා වෙන විදිය, අනාරක්ෂිත වෙන විදිය හැමදේම කියලා දෙන්න ඕන. දරුවොත් එක්ක තාත් එක්ක කතා කරන්න ඕන. අද බලන්න අදත් අත්අඩංගුවට අරගෙන තියෙන පෙති 70000ක් මත් පෙති. ඉන්දියාවෙන් ගෙනල්ලා මූදහරහා කැලණියට බෙදන්න ඊළඟට තව කොහෙටද බෙදන්න ඒ තරුණ ගෑනු ළමයෙකුයි තව කොළුවෙකුයි දෙන්න අරගෙන එනකොට මත්පෙති 70000. හිතන්න ඒ ටික බෙදා හැරුණා නම් ළමයි කී දෙනෙක් උමුතු වෙයිද? කී දෙනෙක් උමුතු වෙයිද කියලා හිතන්න. මේවා හොඳට තේරුම් අරගන්න. අද අපි කාටවත් මේ දරුවෝ ටික මෙහෙම ඔහේ දාලා
පිස්සු නටනට ඉන්න බෑ. දරුවෝ හැදුවා නම් වගකීම ගන්න ඕනේ. අඩුම අවුරුදු 18ක් වෙනකම්. 18න් පස්සේ ඒගොල්ලන්ට තේරෙනවා. ඒ වෙනකොට ඒවල් කියලා දෙන්න. හැබැයි ළමයින්ට මේ ජාවාරම් කරුවන්ගේ ස්වභාවය, කාමාතුරේකුගේ ස්වභාවය, එයා කරන්න පුළුවන් දේවල්, එයා හැසිරෙන්න පුළුවන් දේවල්, විදි, එයාගේ උපායන් මේවා දෙමව්පියෝ ළමයි එක්ක කතා කරා. නැත්තම් ඔබලා බොහෝම ආදරෙන් දරුවෝ හදලා ඒගොල්ලොන්ට දීපල එක්ක අහු කර කර දුවද්දී ළමයි කාගේ හරි ගොදුරක් වෙලා ඉඳී ස්ථිරවම. ඒ කියන්නේ බොහෝම පරිස්සම් වෙන්න කියලා නිපක ගුණය ඔන්නෝවට පාවිච්චි කරා. සංසාරේ අපායේ වැටෙන එක වළක්ව ගන්නත් ඕන නිපක ගුණයම තමයි. නේද? සතර අපායේ වැටෙන වැඩ කරන්න අවස්ථාව යෙදෙනකොට නිපක ගුණය තිබුණොත් බේරිලා පැන ගන්න පුළුවන් නේ. සංසාරේ අපායෙන් ගැලවෙන්නත් ඒකම තමයි. මේ ලෝකේ ගොඩාක් ප්‍රශ්න වලින් විසඳ ගන්නත් නිපක ගුණය. අර කැටකිරිල්ලගේ කතාව අහලා තියෙනවනේ නේ. කැටකිරිල්ල උකුස්සාගේ රාජලියාගේ ගොදුර වෙන්නේ ගොඩබිමේ හිටියොත්ද මඩේ හිටියොත්ද? ගොඩබිමට ආවොත් නේ. ඒ කියන්නේ මොකද්ද? එයාට අගෝචර තැනට ආපු ගමන් එයා මොකක් වෙනවද? අනාරක්ෂිතයි. අනාරක්ෂිතයිනේ. කැටකිරිල්ලගේ ගොදුරු බිම නම් මඩම තමයි. වගුරම තමයි. වගුරේ ඉන්න කැටකිරිල්ලට උකුස්සා ඈත අහසේ ඉඳලා ෂණයකින් එනකොට එයාට මඩ අස්සට රිංග ගන්න පුළුවන්. අන්න ගොදුරු බිමේ ඉන්න කැටකිරිල්ල මඩ අස්සේ රිංගගෙන ආරක්ෂාව හොයා ගන්නවා. වේගෙන් එන උකුස්සා කුරුල්ලා වැදිලා මැරිලා යනවා. කැටකිරිල්ල බේරෙනවා. මතක තියාගන්න. භාග්‍යවතුන් වහන්සේ වදාලා සතිපට්ඨානයේ දියුණු කරන ඒ කිව්වේ සිහිනුවන දියුණු කරන ශ්‍රාවකයාද ආරක්ෂා වෙනවා කවුරු වගේද? අර කැටකිරිල්ල වගේ. සංසාර මහා බයවලින් මහා දුක්ඛ දෝමනස්ස වලින් නිදහස් වෙනවා මොන ශ්‍රාවකයාද? සතිපට්ඨානයේ දියුණු කරන ශ්‍රාවකයා. ඒක වෙ සිහිනුවන. කරන වැඩේ ගැන දැනුවත්ව කරන, ඉන්න තැන ගැන දැනුවත්ව ඉන්න එක්කෙනා යාගේ ආරක්ෂාව හදා ගන්න. සංසාරයටත් රැකවරණයක් හදා ගන්න, අපායේ නොවැටි මේ ලෝකෙටත් හදා ගන්න. ඒ නිසා නිපක ගුණය දියුණු කරගන්නයි කියලා මම ඔබට දෙවෙනි කාරණේ විදියට යෝජනා කරනවා. දැන් කරුණු දෙකක් මම කිව්වා. දැන් 5:00 වෙලාව. මගේ පැය ඉවරයි. නේ? ඔව්. මං හිතනවා ප්‍රමාණවත් පැයකටත් වැඩියෙන් මම බණ කිව්වා. 4:20ට විතර අපි බණ පටන් ගත්තා. ඉතින් මේ ප්‍රමාණවත් ඔය කරුණු දෙකක් ඉගෙන ගත්තානේ. පළවෙනි එක සන්තීන්ද්‍රියෝච අපි ඉන්ද්‍රියන් දමනය කරගන්න, දෙවෙනි එක නිපකෝච බුද්ධිමත්ත තැනට සුදුසු නුවණ පාවිච්චි කරලා තමන්ගේ ජීවිත පරිස්සම් කරගන්න. සංසාර ගමනත් පරිස්සම් කරගන්න. අඩුම මේ ආත්මේ නිවන් දකින්න බැරි වුණොත් ඔය ಗುಣ දෙක හරි තියෙන එක්කෙනා අපායේ යන්නේක වළක්වගෙන මැරේ. ඔය අංග දෙක හරියට අවබෝධ කරන් ආරක්ෂා කරගන්න කෙනා අපාය යන්නේක වළක්වගෙන සතර අපායට වැටෙන කර්ම කරගන්නේ නැතුව මැරිලා යයි. ඒ හින්දා බුද්ධිමත් වේ. බොහෝම අවබෝධයෙන් සිහි කල්පනාවෙන් මේ යුගයේ ඔබ ධර්මයේ පුහුණු වෙන්නයි කියලා මම ඔබට යෝජනා කරනවා. ඉතින් වස්සාන කාලේ පින්කම් මාලාවට අදාළ ප්‍රථම මාසික ධර්ම දේශනාව තමයි අද ටිකක් වේල පහින් සිද්ධ කරන්නට එන්නේ. 4:20 ඉඳලා අපි 5:00 වෙනකන් මේ දේශනාව සිද්ධ කරන්නට යෙදුණා. 50 වන වසර සමරන තම විවාහ ජීවිතයේ W වන්‍යාරච්චි මැතිතුමත් සෝමා වන්‍යාරච්චි මැතිණියත් තාම ශ්‍රද්ධාවෙන් අද පින්කමට දායකත්වයේ අරගෙන ඒ දෙපළට නිදුක් බව, නිරෝගී බව, සුවපත් බව, දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරන්නට යෙදුණා. රැස් කර ගන්නට යෙදුණු සියලුම පින් කුසල් අනුමෝදනා කරමු. මේ පින්බිමට අධිග්‍රහිත ඉෂ්ට දේවතාවුන් වහන්සේලාට, ඔබ දෙපළ ආරක්ෂා කරන ඉෂ්ට දේවතාවුන්ට, සම්‍යක් දෘෂ්ටික සියලුම දිව්‍ය රාජ සමූහයට මේ පින් අත් වේවා. මේ පින් අත් කර ගන්නා දෙවියන්ගේ ආශිර්වාදය ඔබ දෙපළට ලැබේවා. ඔබ දෙපළම නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා. ඒ වගේම ඔබ දෙපළගේ දරුවන්ගේ ව්‍යාපාර කටයුතු වලටද, ඒ දරුවන්ගේ ජීවිත වලටද දෙවියන්ගේ ආශිර්වාදය ලැබිලා ඒවා වාසනාවන්ත ලෙස සාර්ථක ලෙස දියුණු පවුණු කරගන්නට යැත්වන්ට ලැබේවා. මුණුබුරු මිනිබිරියන් මේ පින්කමට සම්බන්ධ වුණා. ඒ පුංචි මුණුබුරු මිනිබිරියන්ගේ අධ්‍යාපන කටයුතු වලටද දෙවියන්ගේ ආශිර්වාද ආධාර උපකාර ලැබේවා.
පූජනීය අපේ නායක මහතෙරුන් වහන්සේ නම කියන්නට අවසර ආචාර්ය මා ඉටිපේ විමලසාර නායක මහතෙරුන් වහන්සේ ඇතුළු පූජනීය ස්වාමීන් වහන්සේලාටත් මේ පින්කමට වචනකින් හරි උදව් කරපු දායක සභාවේ ඇත්තන්ට අපේ විතරණ මෞතුමිය ඇතුළු සියලුම දෙනාට සියලු දෙවියන්ගේ ආශිර්වාද වේවා, කරදර දුරු වේවා, බාධක දුරු වේවා, අපල උපද්‍රව දුරු වේවා, යහපත් සිතුම් පැතුම් ඉටු වේවා, සියලු දෙවියෝ ඔබව ආරක්ෂා කරත්වා. උතුම් දිව්‍ය රාජ සමූහයා මේ පින් අනුමෝදන් වෙලා අමා මහ නිවනම සාක්ෂාත් කර ගනිත්වා. සාදු සාදු සාදු. ඒ වගේම ඔබ දෙපළගේ නමින් මිය ගිය දෙපාර්ශවයේ ආදරණීය අම්මලා දෙන්නට, තාත්තලා දෙන්නට, අනිකුත් ගුරුවරු බන්දු මිත්‍රාදී සියලු ඥාති මිත්‍රාදීන්ට මේ පින් අත් වේවා. අපවත් වී වදාළ පරම පූජනීය මාපලගම විපුලසාරාභිධාන නායක මහතෙරුන් වහන්සේ ඇතුළු මේ විහාර ගණයේ අපවත් වෙච්ච සියලු ස්වාමින්ද්‍රයාණන් වහන්සේලාටත්, හතර පේරුවේ මියගිය සියලු දායක ඇත්තන්ටත්, ඔය ඇත්තන්ගේ පින්කමට උපකාර කරපු සියලු දෙනාගේ නමින් මියගිය ඥාතීන්ටත් මේ පින් අත් වේවා. සියලුම නෑයෝ සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා, සුවපත් වෙත්වා. අමා මහ නිවනම අවබෝධ